පස්වාන් දහසකට මුළු කල්ප දහසකට අනන්ත කල්පයන්ට උපශාන්ත ගුණෝපලක්ෂිත සුභ්‍ර වර්ණ වස්ත්‍රාභරණයෙන් දිලිසි දිලිසි කරුණා මෛත්‍රී ගුණ පිණ්ඩයක්ව සුභ්‍ර වර්ණ කීර්ති රශ්මි ධාරාවන් පතුරුවමින් දස දිගත එකලු කර අති ධවල ජටා මකුටාලංකාර උත්තර ශාටකාලෝකය විදා පාමින් අනේක ශාන්ත ගුණ තේජෝපලක්ෂිතව තුරංග වාහනාරූಢව අනේක විධ භූත ගණයා පිරිවරා මේ ශ්‍රී ලංකා ධරණී තලය අතුරු සිදුරු නොමැතිව පතර තෙද බලපා නිතර ගමනය වෙමින් ගම් කොරටු භාරව සකල නර සත්වයන්ගේ පූජෝපහාරයන්ට දිවැස් හෙළා ශ්‍රී නාම ලම්නත් මහා නාරායන දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ අධිපතිව අභය හස්තය පා සත්වයාට අභය දානය සලස්වන ශ්‍රීමත් ගම්භාර ශ්‍රී සිද්ධ සූනියම් දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේට වැඳ මුදුන්පත් කර කියා සිටින කන්න ලව්‍ය දිව්‍ය කර්ණයෙන් අසා දිව්‍ය නේත්‍රයෙන් බලා ඔබ වහන්සේගේ පිහිටාධාර ප්‍රාර්ථනාවෙන් මොවුන් මා අප විසින් කැප භාර දෙන කපුරු කස්තුරි සුවඳ දුම් මල් පහන් පුද පූජාවන් කෙරෙහි දිව්‍ය නේත්‍රේ බලා මොවුන්ට වැළඳී එන්නා වූ සකල විධ දුක්ඛාන්ධකාරයන් දුරින් දුර ගසා මොවුන්ට ඇල්ම කර බැල්ම කර දිෂ්ටි කර ජාය කර අමියා කර සිටින්නා වූ යක්ෂ ප්‍රේත භූත කුම්භාණ්ඩාදීන්ට ගිනි වැටක් කර ඉවත පලවා හැර සකල ගුණ සමෘද්ධාලෝකයෙන් ඔප් නංවා චිරාත් කාලයක්ම ආයු රක්ෂා කර දී වැඩ වදාරන සේක්වා. තවද සෘද්ධිමත් මහා වික්‍රමයෙන් ශාන්ත ශ්‍රී දේහය ඇසිල්ලකදී විසල් කර ඔඩ්ඩිස නම් යුත් භයංකාර රාක්ෂාවතාරයක් මවා නීල වර්ණ දේහයකින් සමන්විතව එසේම තුරංග වාහනාරූಢව එක් අතකට වඩිග කඩුවක්ද එක් අතකට ගිනි කබලක්ද එක් අතකට ත්‍රිශූලයක් දරාගෙන සිව්වත් ලෙලව ලෙලවා ක්‍රූරතර අති භයංකාර විලාසයකින් තේජස් බවට පත්වෙමින් ගමන් කරන ඔඩ්ඩිස නාමාභිධාන සිද්ධ බලකාර ගම්භාර ශ්‍රී සූනියම් දිව්‍ය රාජෝත්තමයාණන් වහන්ස ඔබ වහන්සේට කියා සිටින කන්නලව්ව දිෂ්ටි දිවැස් කරුණාකර බල වඩා වදාරා සියලු වැරදිවලට ක්ෂමා වී ඔබ වහන්සේට සැලකර සිටින මෙකී උවමනාවන් ඉෂ්ට කර දී වැඩ වදාරන සේක්වා. තවද හිරන්ද නම් වනයේ අජාසත්ත පර්වතයේ යහතින් වැඩ වාසය කරන විෂඝෝර සර්පාභරණ නොඅඩු කර ලේ පොළඟෙක් කටින්ගෙන සිරස මිනි ජටා මහා කිරුළ විෂඝෝර උදරේ නා වළල්ලෙන් ඔප් නැගී සිරස මත ගෙතුණු දිග පසක් සැඩපළු දරාගෙන අකුණු හෙන නැගී එන මහා මේඝ කූටයක් බඳුව යකුන් පිරිවරාගෙන ගමන් කරන ශ්‍රී සෞභාග්‍යයෙන් සමලංකෘත සිද්ධ ඔඩ්ඩිස දේවරාජෝත්තමයාණන් වහන්ස. ඔබ වහන්සේට දොහොත් මුදුනේ තබා වඳිමින් කියා සිටින කන්නලව්ව දිෂ්ටි දිවැස් කරුණාකර බලා මෙවැනි මේ පූජෝපහාරයන් කැපභාර අරගෙන ඔබ වහන්සේගේ දෙපා මුල වැඳ වැටී ඔවුන්ට සැලකර සිටින මොවුන්ගේ ඉල්ලීම් මේ 30 පැයෙන් මෙපිට ඉෂ්ට කර දී වැඩ වදාරන සේක්වා. එදා ඔබ වහන්සේ විනයක් කපා දමා මැණික් පාල බිසවුන්ගේ ලෙඩ සුව කළ ආඥාවෙන් ආනුභාවයෙන් මොවුන්ට කර ඇති වැල් පැන්නුම් ඉරි පැන්නුම් භූමිපාලු රූප කටු ගැසීම් අනවින කොඩවින හදිහූනියම් ඇස්වහ කටවහ හෝවා අදත් කපා එකී වින කළ ඇඳුරා වෙත. ආපිට හරවා යැවීමටත් වින යකුන්ගෙන් පැමිණි සකල උපද්‍රවයන් දුරින් දුරින් භූත කර ආරක්ෂා කර දීම ඔබ වහන්සේට භාරයි. ශ්‍රීමස්තු නමෝ රාම කන්ද සේනා සමාගම වඩිග තන්ත්‍ර මණි කණ්ඨ ඔඩ්ඩි මංගල නමෝ නමः. අග්නි කන්දංච හස්තේන හස්තේන වඩිග කරතකේ මුකේන විෂ සර්පේන ශීර්ෂේ පංචකේශකේ උදරේ නාග බන්ධාමි නීලෝ තුරංග වාහනා ශූන්‍යම් දේවතානාම මහියං පාදකේ නමෝ නමः. මතු බුදු වන්න පෙරුම් පුරන ගම්භාර දේවතා උන්වහන්ස ඔබ වහන්සේගේ දාසයා වන්නා වූ මා මේ කන්නලව් කර ඉල්ලා සිටින්නේ. ඔබ වහන්සේට ගමක් පාසිකා යාතිකා කරමින් ඔබ වහන්සේගේ අනුහසට පූද පූජා කරමින් ඉල්ලා සිටින්නේ. අටෝර රාශියක් දෝෂාන්ධකාරයන් දුරින් දුරු කර හිතට ගතට සැපේ සතුට ලබා දී අනුකම්පාවෙන් පිනට පිහිටවන සේක්වා. හැඩකාර බලකාර නම්බුකාර මුදල් භාර පට්ටි භාර ගම්භාර සිද්ධ සූනියම් දේවතා වහන්ස මේ සිරිලක සිව් දෙස පැතිර ගිය රෝබිය යසස් බිය විපස් බිය යක්ෂ බිය දෝෂ බිය අපස් බිය යන මෙකී දෝෂයන් දුරින් දුරු කර හරින ලෙසින් අද කියන්නේ සුපින්නත් ස්වාමීනි. පින් ගන්න කමා වුනි ගම්භාර දෙවියන්ට අත නොදෙන පය නොදෙන සිද්ධ වූ වැරැද්දට කමා වේවා, කමා වේවා, කමා වේවා. පස්වාන් දහසක් කල් රකිත්වා..